සු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස අන්දදානි භික්ඛවේ ආමන්තයාමි වෝ වය ධම්මා සංඛාරා අප්පමාදේන සම්පාදේත. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න සත්පුරුෂ කාරුණික සුපින්වත් මහෝපාසක මහෝපාසිකා අපේ ජේෂ්ඨ පුරවැසි වැඩිහිටි සත්පුරුෂ පින්වතුන් පින්වත් මව්පියන් තරුණ දරුවන් ඇතුළු බෝසත් පුංචි දුවේ පුතේ ශාන්තිනායකමාමේනී ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ශ්‍රී සද්ධර්මය ජීවිතයක පටන් ගැනීම වගේම අවසානය ඒ වගේම වැඩක ආරම්භය වගේම අවසානය බුදුහාමුදුරුවොත් පටන් ගැනීමේදී අනේක ජාති සංසාරං ආදී වශයෙන් උදාන ප්‍රකාශ කළා. උන්වහන්සේ අවසන් කළා. ඒක කොහොමද අවසන් කළේ? හන්දදානි භික්ඛවේ ආමන්තයාමි වෝ වය ධම්මා සංඛාරා අප්පමාදේන සම්පාදේත. එතකොට අපිට ඊටාම පැහැදිලිව තියෙනවා ආරම්භයක් තියෙනවා අවසානයක් තියෙනවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේට උවමනා කළා අපේ ජීවිත තුළ මේ පටන් ගැනීමත් අවසානයත් දෙක සනිටුහන් කරන අතරේ අර ජීවත් වෙන කාලය වඩා අර්ථවත් කරන්න. දැන් මේ කෙලවරවල් දෙක සොහොනි තියෙනවා. සුසානේ තියෙනවා. දැන් අපේ පන්සලේ අපවත් වී වදාළ ස්වාමින් වහන්සේ නමකගේ ෆොටෝ එකක් තිබුණොත් ඒ ෆොටෝ එකෙත් තියෙනවා උපත විපත. දැන් අපේ අම්මා පච්චිලාගෙත් ඒක දවසක සනිටුහන් වෙනවා. හැබැයි බුදුහාමුදුරුවෝ වැඩියෙන් අගය කළේ මේ ජීවත් වෙන කාලය ගැන වටිනාකම් දෙන්න කියලා. දැන් ඒක තමයි මලගෙදරක සුසාන මොහොතේ කියන්නේ පාංශුකූල මොහොතේදී සිදු කරන්නේ. ඒ කියන්නේ ගුණය කතා කිරීම. දැන් ඕකටනේ හාමුදුරුවෝ බැනුම් ආන්නේ. දැන් අපේ දායකත්වෝ කියන දෙයක් තමයි ස්වාමින් වහන්සේලා කවුරු අපවත් වුණ මරුණත් සත්ගුණවත් කියලා තමයි කියන්නේ කියලා. ඒකත් දූපුතුන් තරුණ දරුවෝ ඉගෙන ගන්න ඕනේ. මිය ගියාම නෙවෙයි ජීවත්ව සිටිද්දිවත් කෙනෙක්ගේ නරකක් අපිට වැඩක් නැහැ. ඒක හොඳට මතක තියාගන්න. යම් කෙනෙක්ගේ නරකක් කතා කරනවා නම් පෞද්ගලිකව එයාට ඒක කියලා දෙන්න. ඒක පොදුවේ කතා කළ යුතු දෙයක් නෙවෙයි. දැන් අපේ තරුණ ස්වාමින් වහන්සේලා විතක සමහරකට වැඩිහිටි ස්වාමින් වහන්සේත් ඉන්නවා. අපිත් අපි ගැන කතා කළ යුතු නිසා ගමේ දායකයන්ගෙන් වැරදුනොත් මේ යකඩ කට බැඳලා නේද? ශබ්ද විකාශන යන්ත්‍ර බැඳලා
ගමට ඇහෙන්න බනිනවා. ඊළඟට මල ගෙදරක ගියොත් පාන්සුකූලෙදිත් ඒ මනුස්සයාට බයිනවා. දාන ගෙදරක ගියොත් භුක්තානුමෝදනාවේදීත් අර පවුල ගැන කියලා බයිනවා. එතකොට වෙන්නේ තවදුරටත් ඒ චරිත නරකට වැරද්දට යෑම. මේක දරුවන්ට පවා හුරු කරන්න. අපිට අවශ්‍යනේ දැන් අපිට පුළුවන් වැරදි අයව ගොඩ ගන්න. දැන් ඒක වෙනවත් පේන්නේ නැහැ. දැන් සමහරක් චරිත අපි විවේචනය කරනවා පොදු වෙතියාගෙන. හැබැයි මේ චරිතය කරා ගිහිල්ලා එයාට කියලා එයාව හදන්න බල්ලනේ. දැන් බුදුහාමුදුරුවෝ පිටතැනක ආලවක යකා ගැන කතා කළේ නෑ. අඟුලිමාල ගැන කතා කළේ නෑ. දේවදත්ත හාමුදුරුවෝ ගැන කතා කළේ නෑ. ළඟට ගිහිල්ලා ඒ අයට කාරණාව පැහැදිලි කළා. එහෙම බැරි නම් ළඟ හිටියත් ඒ පැත්ත බැලුවේ නෑ. දුවට පුතාට ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ හදන්න බැරි නම් ඒ දරන උත්සාහයෙන් පළක් නෑ. දැන් බලන්න ජේතවනාරාමේ අල්ලපු වැටේ තමයි හිටියේ ඌරු මරපු අර සූකර වැද්දා චුන්ද නැමැති සූකර වැද්දා. අපි තර්ක කරනවා ඔච්චර කරුණාවන්ත බුදුහාමුදුරුවෝ ඇයි චුන්දව සුවපත් කළේ නැත්තේ කියලා. චුන්දට එහෙම පුණ්‍ය මහිමයක් පැවතුනේ නැහැ. චුන්ද එහෙම හදන්න බෑ. චුන්දගේ ආකල්ප වෙනසකට යන්න බෑ. චුන්ද එතනින් ඒ අපාගාමී ගමන යනවා මගේ පෙන්නට. එතන චුන්දව පැත්තකින් තියන්න මස්සිනා ගිහි කල තමන්ගේ භාර්යාවගේ සහෝදරයා දේවදත්ත කුමාරයා දේවදත්ත හාමුදුරුවෝ වෙලා කරගත්ත පව් දැන් එතුමාට ධානලාභීත්වයට ඇවිල්ලා නිර්වාණගාමී මගට එන්න පුළුවන්කම තිබිච්ච හින්දා තමයි එදා ශාක්‍ය වංශික කුමාරවරු හැටියට ආවම ඔය ආනන්ද භගු කිම්බිල දේවදත්ත උපාලි කරණවැමි දරුවා මේ අයට මහානකම දුන්නේ. නැත්තම් බුදුහාමුදුරේ තරම් ප්‍රතික්ෂේප කරනවා. දුන්නා මෙයාට එන්න පුළුවන්. හැබැයි එහෙම ආපු මිනිස්සයා පෙළඹවීම මත බොහෝ විට අජාසත්තගෙත් නැත්නම් අජාසත්තව පෙළඹෙඹුවා දේවදත්ත හාමුදුරු නායකත්ව ලෝභය නිසා සසරෙදිම එන වෛරයක් කියලා ඔබ කතා කරනවා. උන්වහන්සේ පව් කරගත්තම ඒකෙන් මුදව ගන්න හැකියාව බුදුහාමුදුරන්ටවත් තිබුණේ නැහැ. දැන් දුවපුතා හිතන්න ඕනේ සමහරක් දේවල් දැන් මේ අපිට මනුෂ්‍යාත්මයක් ලැබුණේ නිකම් නෙවෙයි. අපිට මනුෂ්‍යාත්මයක් ලැබුණේ අපි මිනිසෙක් වෙන්න උවමනා කරන පින් පුරවපු නිසා. දැන් මගේ බංගුපියෝ කියන තවත් චෝදනාවක් තමයි ස්වාමීන් වහන්සේලාට අපේ ස්වාමීන් වහන්සේලා තමන් ඉදිරියේ සිටින සියලු දෙනාට කියන්නේ පින්වත්නි කියලා. එතන අපි පින්වන්තයිනි ඒ අතරේ සිටින පාපවන්තයිනි කියලා කියන්නේ නේ. ඇයි පුතේ දුවේ අපි පින්වන්තයින් කියලා කියන්නේ? දැන් අපි පව්කාරයෝ නොදන්නව නෙමෙයි. දැන් ගමක් ගත්තොත් ගමේ ඉන්න ස්වාමීන් වහන්සේ ගමේ වැරදි කරන අය ගැන ඉතාම හොඳට දන්නවා. ඔය දැන් පන්සලේ වැරද්දක් වෙන්නේ කලාතුරකින්නේ. එහෙම උනාමනේ ඇවිල්ලා ගන්ටාරේ ගහන්නේ. හැබැයි ගමේ වැරදි වෙන විදිහට අපි ගන්ටාරේ ගහන්න ගියොත් එහෙම දවසකට 3-4 සැරයක් ගහන්න වෙනවා. ඒ සියල්ල දන්නෝ ඔය මූකලන් සේවාව හොඳටම වැඩ කරන්නේ පන්සලට. ගමේ තියෙන සේවාවට ගුවන් විදුලියට කියන්නේ මූකලන් සේවාව කියලා. ඒක වැඩ කරන්නේ හොඳටම ගම පන්සලට. දෙයක් වෙච්ච ගමම්ම පන්සලට ඒ පණිවුඩ එනවා. තොරතුරු එනවා. හැබැයි අපි එහෙම ගිහිල්ලා සීනු ගහන්නේ, ගන්ටාර ගහන්නේ. අල්ලපියව් පන්නපියව් මෙන්න පන්සිල් කැඩුවා බෞද්ධකම ඉවරයි. දැන් ස්වාමින් වහන්සේටනේ ඔව කියන්නේ. නමුත් එහෙම කරන්නේ නැහැ තාත්තම්මා. හේතුව ඇයි? අපි දන්නවා මේ කෙනා මිනිස්සෙක් කොනේ මිනිස්කමට අදාළ පින් මහිමය කරගත්ත නිසා.
එයාගේ ක්‍රියා වෙන්නේ පුජ්‍යලයා පාපාන්තෙක් බවට පත් වුණා. එහෙනම් උපතින් කවුරුවත් පුණ්‍යවන්තයෙක්වත් පෞකාරයෙක්වත් වෙන්නේ නැහැ කියන කතන්දරයේදී අදහස් කරන්නේ පින ලැබිලා ඉපදුනත් අපි පුණ්‍ය කටයුතු වල ඉන්න ඕනේ. නැත්තම් මිනිස්කම ලැබුණ කියලා ඒක අර්ථවත් වෙන්නේ නැහැ. පුතන්දුව හිතන්න. අපි හොඳ එකතු කරගත යුත්තේ ඇයි අම්මා අප්පච්චි කියන එක. ඒ නිසා බුදුහාමුදුරෝ දේශනා කළ කාටත් පින් ඇති චරිත ලෙස සලකා ආමන්ත්‍රණය කරන්න කියලා. ඒක තමයි හාමුදුරුවෝ කරන්නේ. පෞකාරයන්ව නොදැනේ නොවේ. එහෙමනම් අපි එකකින් ඉගෙන ගන්නවා කිසි විටක කෙනෙක්ගේ වැරැද්ද ඒ කෙනාට තරහ යන ක්‍රෝධ ඇති වෙන පලිගැනීම් ඇති වෙන ආකාරයට ඉදිරිපත් කරන්න එපා. එයාව හදාගන්න අර්ථයෙන් හදාගැනීමේ අදහසින් ඕනෑ නම් ඉදිරිපත් කරන්න. ඒකටත් ඔබ සුදුස්සෙක්ද කියා හිතන්න. දැන් අපේ චූටි හාමුදුරුවරු පොඩි හාමුදුරුවරු ධර්මාසනේ වාඩි වෙලා කරන පළවෙනි ධර්ම දේශනාවේදීම සමරකට ගිහියත්තන්ට අවවාද දෙනවා. මෙලෝ දෙයක් දන්නෙත් නැහැ. නේද? මේ පොඩි හාමුදුරුවෝත් අර ලොකු හාමුදුරුවරු කියන ඒවා අල්ලගෙන මෙහෙම හැදෙන්න ඕනේ කියලා කියනවා. ඉතින් එහෙම කියන්න බෑ. දැන් අපි එහෙම දේශනා කරන්න මේ පෙළඹුණේ ලොකු කාලයක් සමාජ අත්විඳීම් ලැබලාම අපච්චි. දැන් තමයි ඉස්සර බණ විතරයි කියන්නේ. දැන් තමයි සමාජයේ හදන දෙයක් අර්ථයෙන් ඉදිරිපත් කරන්නේ. ඒතර පොඩි කෙනෙක් කිව්ව ගමන් අපිට ඒකට හැඟීමක් එනවා මේ දන්න දේවල්. මෙයා කොහොමද ඔබ කියන්නේ කියලා එනවා. ඉතින් ඒකත් අපි අර උගන්වනවා ඒ ඇත්තන්ට දේශනා කරන්නේ කොහොමද කියලා. එහෙනම් චුටි පුතාලා දූලටත් මේකෙන් පාඩමක් තියෙනවා. දැන් එයාලත් එනවා අම්මා අප්පච්චි පුණ්‍යවන්තයෙක්ද පාපවන්තයෙක්ද කියලා මේ තීරණය කරන්න විනිශ්චය කරන්න අයිතියක් තියෙනවා. තාත්තව විනිශ්චය කරන්න මේ අත දරුවන්ට මේ තාම 7 8 ඉන්න දරුවන්ට 10 11 ඉන්න දරුවන්ට හැකියාවක් තියෙනවා. එහෙනම් පුතාට දුවට පුළුවන් ඒක පන්සලේ හාමුදුරුවන්ට කියන්න නැත්තම් විදුහල්පතිතුමාට කියන්න ග්‍රාමශේඛරාලාමිට කියන්න නැත්තම් ගමේ තාත්තලා අම්මලා පිළිගන්න වැඩිහිටියෙකුට කියලා එයා හරහා අන්න අවවාදයක් දෙන්න පුළුවන්. ඒක දරුවන්ට තියෙන අයිතියක්. ඒක දරුවාම කරන්න යනව නෙමෙයි. දැන් මගේ පුතාලා දුවලා ඒක කරන්න යන්නේ කොහමද? අප්පච්චි තවදුරටත් ඕක කළොත් තාත්තා බීලා ආවොත් මං වහ කනවා. කියලා තමයි දැන් දරුවා දෝනි කියන්නේ. දුව ආදරයට කියන්නේ තාත්තට ආදරේ. පවුලට ආදරේ. පවුලේ කීර්තියට ආදරේ. පවුල අපහාසයට ලක් වෙනවට දෝනි කැමති නෑ. ඒතර දුවට හැඟීමක් ඇවිල්ලා තමයි කියන්නේ. හැබැයි දුව කියන අර්ථය වැරදි. තාත්තට වැඩි අනර්ථකාරී දෙයක් එයා කරගන්න හදයි. ඒ කියන්නේ ඒක gedara අම්මා මේ වැරදි ආදර්ශයක් කියන්න බෑ. ඒක මේ වැරදි ක්‍රියාකාරකම කරන්න එපා. මේක අම්මා කරන්න. අම්මා ස්වාමි පුරුෂයා මර්ධනය කරගන්න ඕන උනාම කියන්නේ මිනිහෝ ඔහොම ගියොත් මම මැරෙනවා. මම මොනවා හරි කාලා මැරෙනවා. මං ඔහේගේ ලෙයිනුත් පලිගන්නවා. මං මුන්වත් මරාගෙන මාත් මැරෙනවා. පුළුවන් වුණොත් ඔහෙගෙත් බොටුව මිරිකගෙන මැරෙනවා. එහෙම කතා කියන්නේ මේ කොළොන්නාය පැත්තේ නොකියුවට දොඩම්පහල පැත්තේ එහෙම කියනවා. ඒක ඇහිච්ච නිසායි කියන්නේ. ඒ නිසා දැන් අපිට තේරෙනවා ඒක ආවේ අර වැඩිහිටියගේ. එතකොට දැන් අපේ දරුවොත් යමක් වෙච්ච ගම පෙම්වතාට කියන්නේ මම මැරෙනවා. මම වහ කනවා. ඔය කොහොම කරොත් මම ලෙයින් ලියලා මොනාරි ගඟේ පයින්නෝ කියන කතන්දර. ඒතර දරුවා හිතනවා ඒකෙන් අරය මැඩ පැවැත්වෙයි. හොඳක් කරගනි. නිකන් එයා හැදෙයි කියලා. පුතේ එහෙම හදන්නවත් ඒ උපක්‍රමය පාවිච්චි කරන්න එපා. උපක්‍රමය පාවිච්චි කරන්න එපා. මගේ අම්මා පච්චිට එතන තව දෙයක් කියලා දෙන්න ඕනේ. ස්වාමීන් වහන්සේ කෙනෙක් වෙන්න, ඒ කියන්නේ දුවෙක් හෝ පුතෙක් පැවිදි වෙන්න, තරුණෙක් හෝ තරුණියක පැවිදි වෙන්න අනිවාර්යයෙන්ම භාරකාරයන්ගෙන් අවසරයක් ඕනේ. භාරකාරයෙක්ගෙන් අවසරයක් ඕනේ. කියන්නේ කවුරු හරි ඉන්න ඕනේ.
වශයෙන් මඩමක අනාථ අසරණ අත්තල දරුවෝ ඉන්න ආයතනයක පාලිකාවක් ඉන්නවනේ. ඒ පාලිකාවකින් හරි අවසරයක් ඕනේ. බැඳලා නම් ස්වාමි පුරුෂයාගෙන් නැත්තම් බිරිඳගෙන් අවසරය ඕනේ. ඒකත් සාමාන්‍යයෙන් උචිත එකක් නෙමෙයි හැබැයි. ඒක එහෙම මහාන වෙන්න ඕනද කියන ප්‍රශ්න තියෙනවා. මොකක්ද මේ මහාන කරන අවස්ථාව? මගේ බෙන්නත කෙනෙක් ඇවිල්ලා එක්ක පිහියක් අරගෙන බෙල්ලට තියාගෙන නැත්තම් වහ කුප්පියක් හොඳට මැරෙනම වස වර්ගයක් අරන් පෙකිව්වොත් මාව මහාන නොකළොත් මම මේ වහ බීලා බෙල්ල කපාගෙන නැත්තම් ගෙලවැල දාගෙන මැරෙනවා කියලා කිව්වොත් අන්න එතෙන්දි බාරකාරයෝ හොය ඉන්නම් වෙන්නේ නෑ. අර ගොයියව අල්ලලා මාන කරන්න ඕනේ. බාරකාරයෙක්ගේ අවසරයක් නැතුව මහාන වෙන්න දින එකම ක්‍රමය ඔච්චරයි. එහෙම නැතුව මහාන වෙන්න බෑ. හැබැයි ඒක උචිතද කියන ප්‍රශ්නය තියෙනවා. එහෙම මහාන වෙන්න ඕනද? මම මැරෙනවා කියලා මහාන වෙන්න. ප්‍රතිදුවේ හේතුව ඇයි? පැවිද්ද කියලා කියන්නේ බෞද්ධ පැවිද්ද කියලා කියන්නේ ප්‍රශ්න වලින් පලා යන එකක් නෙවෙයි. ජීවිතයෙන් පලා යන එකක් නෙවෙයි. ජීවිතය හොයා එන එකක්. දැන් මොනද දෙන්නේ? ජීවිතය හොයාගෙන එන එක. ඒතර ජීවිතය හොයන්න පුළුවන් සමහරක් විට ගිහි ජීවිතේ ඉඳගෙන. ගිහි ජීවිතේ ඉඳගෙන. දැන් මෛත්‍රිය කරන්න ඕන නම් සමාජයට අපි මෙත් වඩන්න ඕනේ, මෛත්‍රී කරන්න ඕනේ. ඒතර විවාහක කෙනෙක් මෛත්‍රිය පටන් ගන්න ඕනේ කාගෙන්ද? තමන්ගේ ස්වාමි පුරුෂයාට බිරිඳ නම්. පුරුෂයා නම් බිරිඳට. ඒතර ඒ මිනිස්යාට නැති මෛත්‍රියක් මහාන වෙලා සීල සත්‍යයන්ට කරන්න පුළුවන්ද? ඒතර කියන්න වෙන්නේ නෝනා හැර සියලු සත්වයෝ දූපත් වෙත්වා. අර මිනිස්සු දුකේ දාලා. දැන් ඉස්සර දිඹුලාගල කඳුමුදුනට අපි වැඩම කළාම අපේ මාතර කිතලගම සීලාලංකාර නායක හාමුදුරුවෝ වැඩ ඉද්දී නායක හාමුදුරුවෝ ඔය ගිහියන්ට පන්සිල් දෙන ක්‍රමයක් තියෙනවා. නායක හාමුදුරුවෝ ත්‍රස්තවාදයත් එක්ක ගැටුණු කෙනෙක්. ඒකෙන්ම මිය ගිය අපවත් වෙච්ච කෙනෙක්. ඉතින් නායක හාමුදුරුවෝ පන්සිල් දෙනකොට කියන්නේ පාණාතිපාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි කොටි හැර. එහෙම තමයි දේශනා කරන්නේ. ඉතින් මම ඔය චෛත්‍ය හදන කාලේ අර ආකාශ වස්සෑයට ගල් ගඩොල් වැලි ඇද්දා මාස ගාණක් එහි ඉඳගෙන පරි කාලේ. ඉතින් ඒ නායක හාමුදුරුවෝ හැටි මාතර ගම් පළාතේ. ඉතින් උන්වහන්සේ අදුර හරක කියනවා අර හැර කියන. එතන මෛත්‍රියක් කරන්න බලවන්ද එහෙම. ඕක උත්සාහ කළා චුටි පුතේ දුවේ මේ අනගාരിക ධර්මපාලතුමා. අනගාരിക ධර්මපාලතුමාට ගොඩක් ගැහුවා ලේක් හවුස් එකෙන්. ලේක් හවුස් පුවත්පත් සමාරම්භක ඒ නම් කියන්න යන්න ඕනේ. ඒ කර්තෘවරු බොහොම ප්‍රහාර එල්ල කරා අපේ ඉන්දියානු මහා බෝධි සමාගමට ලැබෙන සල්ලි වලට මොකද වෙන්නේ අරවා මේවා කියලා ඒ දෙන අර ෆෝස්ටර් මැතිනිය දීපු සල්ලි වලට මොකද වුනේ කියලා එතුමා පරිම තමන්ගේ ධනස්කන්ධත් වැය කරලා වැඩ කරද්දි ගහනවා. ඉතින් එහෙම තියෙද්දි ඒ වැඩියෙන්ම ගහන චරිතයේ රූප පින්තූරයක් එතුමට හම්බ වුණා. හම්බෙලා දැන් කාමරේ තියාගෙන එතුමට මෛත්‍රී වඩනවා. අර හිතේ ඒ තරම් එනවා වේගයක් තරහ. දැන් එතුමා දැන් අර ගෝලයා පසු කාලිනව ලියනවා අහගෙන ඉඳලා දැන් එතුමා කාමරේ තියාගෙන දැන් ඒ නම කියනවා කියලා මේ අහවලාට කියලා නම කියලා මම මෛත්‍රී කරමි මම මෛත්‍රී වඩමි මම මෛත්‍රී වඩමි කියලා කියනවා. ඒ මෙහෙම කියනකොට අර නමේ ඉස්සර මැතිතුමා මහත්තයා වෙලා මහත්තයා නිකම්ම නම වෙලා ඒ මෙහිමම ඊළඟට සත්තුවත්තේ තියෙන සීලුම නම් කියනවලු. මේ තියෙනවා නේ හරක බූරුවා ඔහොම එහෙම කියලා ඉවර වුණාලු. පස්සේ ගෝලයා ගිහිල්ලා බලලා තිනවා බංගොඩ කෑලි වලට ඉරලා දාලා තියනවලු කුණු කෝඩෙට. ඉතින් එතුමත් උත්සාහ කරපු අවස්ථා තියෙනවා සමහරකට බැරි වෙලා තියෙනවා ඒ තරම් ගහපු වෙලාවල් තියෙනවා කට්ටිය. දැන් ඔබේ චරිතයේදීත් ඔබට මෛත්‍රී කරගන්න බැරි තරමට ගහනා ඉන්න පුළුවන්. ගහනා ඉන්න පුළුවන්. ඔබට ගිහිල්ලා අර මේ මිනිහව නම් මේ කෙනාව නම් නැති කරන්න ඕනේ කියලා හිතෙන්න පුළුවන්. හැබැයි ඒ වෙලාවේදී ගන්න ඡායාරූපයක් කෙනකින් හොයාගන්න පුළුවන්. නැත්තම් එයා කියලා අඳින්න ෆොටෝ එකක්. ඒ ෆොටෝ එක ඇඳලා පටන් ගන්න. එතකන පිහියකුත් තියාගෙන ඉන්න. ඉඳලා අර වේගය ආවට පස්සේ අර අනින්න ඕනේ කියලා හිතන එලාට අරකට එනගෙන යන්න. මිනිස්සුන්ට ඉන්න එපා.
නේද? නැත්තම් ඇපල් ගෙඩියකින් සබන් කැටයකින් ඒ මිනිස්සයව හදාගන්න. හොඳ පැණි කොමඩු ගෙඩියකින් ඒ කෙනාම හදාගන්න. තරුණ දූල පුතාලට පුළුවන් නේද? එහෙම හදාගෙන ඒ චරිත හදලා ගන්න. නැතුව මේ පින් රූපයකට ඒ කියන්නේ ඉන්න සැබෑ කෙනෙකුට එහෙම අනින්න යන්න උවන නෑ. අපිට දැන් කෙනෙක් අහනෝනේ හාමුදුරනේ එහෙම වේගයක් ආවම කොහොමද ඒක පාලනය කරගන්නේ? අර ධර්මපාලතුමා පාලනය කරගත්ත විදිහ. පුතේ සමහරක් අය නොදක සිටීමෙන් පාලනය වෙනවා. නොදක සිටීමෙන්. දැන් ඉඳ එක වෙහෙර වුණාට නේද? විඳ විඳ දහම් මනහර සිඳ බිඳ දුක් සවිර අහෝ දෙව්දන් නොදුටි මොක්පුර. අවසානයේදී එතුමා කියනවනේ උන්වහන්සේ කියනවනේ මට මගේ මන්සිනා බුදුහාමුදුරුවෝ හම්බෙන්න යන්න ඕනි කියලා. නමුත් ඒකටවත් අවස්ථාව ලැබුණේ නැහැ. හැබැයි බුදුහාමුදුරුවෝ මේ ඉගෙන ගන්න දේවල් තියෙනවා. ආනන්ද හාමුදුරන්ට බුදුහාමුදුරුවෝ කියනවා දේශනා කරනවා ආනන්ද දේවදත්ත හාමුදුරුවෝ නරකයි. ඒ නිසා සෙනග රැස් වෙන තැන්වලට ගිහිල්ලා කියන්න දේවදත්ත දැන් සැබෑ පැවිද්දෙක් නෙවෙයි කියලා. බුදුහාමුදුරුවෝ දේශනා කරා. ඔබ මේ නායකත්ව ගුණ ගැන හිතන්න පුතේ. මොකද දැන් එතෙන්දී ආනන්ද හාමුදුරුවෝ ඔන්න බලන්න ආනන්ද හාමුදුරුවෝ කියනවා බුදුහාමුදුරනේ ඒ වැඩේ නම් මට කරන්න බෑ. ඇයි කියලා අහනවා. මම මීට පෙර දේවදත්ත හාමුදුරුවෝ හොඳයි කියලා මිනිසුන්ට කියලා තියෙනවා. ඒ කියපු කටින් මට ආයෙත් නම් නරකයි කියලා කියන්න බෑ කියලා කියනවා. එතන බුදුහාමුදුරුවෝ පෙරලා ප්‍රශ්න කරනවා මේවා අධ්‍යයනය කරන්න. පෙරලා ආනන්ද එදා දේවදත්ත හොඳ නැද්ද? හොඳයි බුදුහාමුදුරුවනේ. හොඳයි. දැන් දේවදත්ත නරක නැද්ද? නරකයි බුදුහාමුදුරුවනේ. එදා හොඳ වෙලාවේ හොඳයි කිව්වනම් නරක වෙලාවේ නරකයි කියන එකත් ඔයාගේ යුතුයකම නෙවෙයිද? නැත්තම් මිනිස්සු මුලාවේ වැටෙනවා. තේරෙනවද ඔබට? මගේ පින්වත. එහෙමනම් කියලා හදන්න බැරි අයගෙන් සමාජයට වැරද්දක් වෙනවා නම් සමාජයට වැරද්ද. දැන් අම්මා පච්චි ඔබ දැක තිබෙනවා රාජ්‍ය නායකයොත් සමග සමහරකට අපි ආසයි ෆොටෝ එකකට ඉන්න. හැබැයි එහෙම ගන්න ඡායාරූපයේ ගනු ලබන්න මොන අදහසින් ඒක කරනවද දන්නේ නැහැ. ඒකයි අපි හිතන්න ඕනේ. දැන් ඒක සතුටු සිතින් ඒක ස්මාරකයක් අනුස්මරණීය දෙයක් සැමරුමක් වෙන්න පුළුවන්. හැබැයි ඕකම පෙන්නලා ගනුදෙනුවක් කරන්න පුළුවන්. රට යවනවා කියලා ව්‍යාපාරයක් කරන්න පුළුවන්. මේ මාත් එක්කමයි මේ රාජ්‍ය නායකත්වයේ ඉන්නේ. එහෙට ලැබෙන ඒව තමයි මේ පිටරට යවන්න මේ වගේ 10ක් මට ලැබිලා තියෙනවා. 10 දෙනෙක් හොයලා දෙන්න මම ඇමරිකාවට යවනවා කොහොම අර ඡායාරූපයකට වැදගත් වෙනවා. දව හිතන්න. එතකොට එහෙම නරකක් කරන කෙනෙක් අපි අතරින් මිදිලා ගිහිල්ලා සමාජයේ වැරද්දට පොළඹනවා නම් ඒක කියන එක වැරදිද? ඒක කියන්න ඕනේ පුතේ දුවේ. එහෙම නොකියන නිසා තවත් අය ඒ විසමාචාර වලට අහු වෙනවා. බොහොම සරලව කිව්වොත් තමන්ව විවාහ කරගෙන තමන්ව අනාථ කරලා අසරණ කරලා යන පැනලා යන මිනිහෙක් පිළිබඳව ඒ මිනිහාගේ චරිතය සමාජගත කළොත් මෙන්න මේ වගේ මිනිහෙක් ඔබ ළඟට ආවොත් මේ මිනිහා මට මේ වගේ අපරාධයක් කරලා තියෙනවා මේ කෙනාගෙන් පරිස්සම් වෙන්න කියලා සමාජගත කිරීමේ ඇති වැරද්ද කුමක්ද? දොන් ලොකු දූවරුනි තරුණ දරුවනි ඔබට කියා දුන්න එක පුජ්‍යලයා විවාහ 5 කරගෙන තියෙනවා. ආවා 5 කරගෙන තියෙනවා. එකම දිස්ත්‍රික්කයෙන් 4ක් කරගෙන තියෙනවා ගම්පහ දිස්ත්‍රික්කයෙන්. හේතුව තමයි පුතේ ඕන මේකට හැඳුනුම්පත් අංකය දානවා මේ විවාහ සාහිතිකට හැඳුනුම්පත් අංකය දාන්නේ. ඒතර ඒකවත් ගහලා බලන්න පුළුවන් දිසාපති කාර්යාලයේ නැත්තම් සියලුම අපේ විවාහ ඒ කරන රෙජිස්ට්‍රාර් සර්ලා මෙතනියන්ගේ ළඟ පරිගණකයේ තියෙනවා නම් එක තැනකින් ඒක එන්න තියෙන්න ඕන. එතකොට මේ විනාශයට ලක් වෙන්නේ නැහැ. විවිධාකාරයෙන් ඒ නිසා අම්මා අප්පච්චි හොයන්න ඕනේ කියන දෙයක්. ඒතර මම මේ පෙන්වලා දෙන්නේ එහෙම නරකක් කරපු මිනිස්සයා සමාජගත වෙ යුතුයි බුද්ධ දේශනා. හැබැයි මිනිහෙක්ගේ නරක කියනකොට පොදු සමාජයට හානියක් වෙන ආකාරයේ දේවල් වළක්වන ගමන් ඒ නරකෙන් ඒ පුජ්‍යලයාට කීමේදී ගොඩාක් පරිසම්භාවයට පත් වෙන්න ඕනි. මොකද ඒ කේන්තියට මරන්න
පුළුවන් තරගන්න පුළුවන්. දැන් මේක ගේන්න ගෙදරට. දැන් අපි වැඩිපුර කතා කරන්නේ වැරදි ගෙදර. ස්වාමි පුරුෂයාගේ වැරද්දක් තියාගෙන ඉනේ ওই මිනිහා කොයි වෙලාවක හරි මොකද ඊයනේ මට බුදුම වේගයක් තියෙන්නේ. දැන් මෙතන හිටියනම් මං කරන දේවල් දන්නේ මට මේ පොඩි උන් ටිකත් අරගෙන යන්නත් හිතෙනවා ඔළුව හැරුණුවත් ඒත් බෑ. ওই මිනිහට කියලාම යන්න ඕනේ දෙකක් කියලා අම්මලාටත් උණ ගැනින්න කියලා නේද? ඒගොල්ලොත් සුද්ධව කළා ඒ කාලේ අප්පච්චි අම්මලා ඉන්න තැනම නෑනන්ඩිලත් එක්කටමයි මං ඔය මේක දිගහරින්නේ කියා හෙට යනවා මෙහෙට යනවා කුස්සියට යනවා දංකොඩ හූරනවා ආයෙත් මුට්ටිය දාලා එනවා පොඩි උන් අම්මේ බඩගිනි කිව්වම කාපියව මහ එකා කියලා එහෙමත් බයිනවා කොයි තින කෑමද මේ බුදුම වේගයකින් හෙට මෙහෙට යනවා. ඉතින් අර මිනිස්සයා මිලෝ සසරක් දන්නේ නැතුව නැත්තම් දැනගෙන නොදන්නවා වගේ එනකොට කඩම් පැන්නොත් එහෙම මොකෙන් මොකක් වෙයිද දන්නේ. ඒ නිසා තමයි අපි ඒ කාරණා කියන කරන කාලය වේලාව තීරණය කරන්න කියලා කියවේ. ඒකේ විනිශ්චයක් ඕනේ. ඒ වැරද්ද කිව යුතු විදිහක් තියෙනවා. ඒක මගේ චූටි පුතාලා දූලන්ට ශිෂ්‍ය නායක නායිකාව වෙනකොට අපි පුහුණු වීම කරනවා. නායක මණ්ඩල වලට බැඳුනම කොහොමද ඔයා කෙනෙකුට යමක් කියන්න ඕනේ. ඒ නිසා අපේ දරුවෝ මේ අමතර වැඩ කරලා පාඩම් වැඩ කරන්න බෑ දරුවනේ කියලා විෂය මත විතරක් තියාගන්නේ නැතුව විෂය සමගාමීවම අනිකුත් කාර්යයන් වලට යොදන්න ශිෂ්‍ය නායකයෙක් වෙන්න ඉඩ දෙන්න නායිකාවක් වෙන්න ඉඩ දෙන්න පන්ති නායක නායිකාවක් වෙන්න ඉඩ දෙන්න ඒ වගේම බාලදක්ෂ ව්‍යාපාරයකට බැඳෙන්න ඉඩ දෙන්න හොයන්න ඒ වගේ වැරදි සිදු නොවෙනවා නොවේ හොයන්න නිවාසාන්තර තරඟ කණ්ඩායමක නායිකාව වෙන්න ඒ තිබෙන ඒ තත්ත්වවලට එන්න දෙන්න ඊළඟට බටහිර තූර්යවාද කණ්ඩායම පෙරදිග තූර්යවාද ඊවෙන් දරුවට යම් පරිචයක් ලැබෙනවා. දැන් අපි අහනවා පුතා ඔයාගේ සහෝදරයෙක් හෝ සහෝදරියක් බිත්තිය ළඟ ඉන්නවා එක කකුලෙන් හිටගෙන අනිත් කකුල බිත්තියට ගහගෙන. එතකොට තමන් ඒ දරුවාගේ දැරිවියගේ යටිපතුල සම්පූර්ණයෙන්ම බිත්තියට හිටලා තියෙනවා. ඒතර ළඟදී හොඳට සුණු පිරියම් කරපු තැන අපි බොහොම අමාරුවෙන් සල්ලි එකතු කළා. දැන් මෙයාට කොහොමද මේක කියන්නේ? එක සැරේටම ගිහලා පයින් ගහනවද අඬ අනිත් පැත්තට යන. නේද? නැත්තම් කොනිච්චනවා. වේවල් පාරක් දෙනවා. නැත්තම් කියනවාද මේ ඔය වගේම අනිත් කකුලත් උඩින් තියා ගන්නෝ කියලා. කියන්න පුළුවන් නේද? ඒතර මොකක්ද කොහොමද කියන්නේ? ඒක එයාට දැනෙන්න ඕනේ. එයාට පාඩමක් ඉගෙනවෙන්න ඕනේ. ඒ වගේම එයාට මේක නැවත නොකරෙන්න හේතුව ඒ දැක්මක් පොඩි කාලයක් තුල තේරුම් කරලා දෙන්න ඕනේ. ඒක නායකත්ව පුහුණුවකදී දරුවට කියලා දෙනවා මගේ වෙන්නත්. ඒ වගේම දැන් අම්මා දරුවන්ව අර ආරක්ෂා කරගෙනම යන්න එපා හැමතැනම. දැන් අම්මා යනකොට තරුණ පුතාලා හිටියොත් තරුණ දුවෙක් නම් නැත්නම් අපේ නවයෝන් දියණියක නම් අම්මා කරන්නේ දරුවව කානුව පැත්තට දාලා අම්මාර ළමයින්ගේ පැත්තේ යනවා. ඔහෙන් යම බලනවා එහෙම නෙවෙයි. කියලා හරි වේගෙන් යනවා. එහෙම නෙවෙයි මම කල යුත්තේ එක තම විදිහක් තමයි ටිකක් Taman එදනේ ඔයා යන්න මේ අපේ ගමේ ළමයි අල්ලන් කන්නේ මේ ළමයි විහිළුවක් කරයි මේ අපේ සහෝදර දරුවෝ. ඒතර නැත්තම් අම්මත් එක්ක යන ගම මගේ පුතාලා කොහමද? නේද? ඊ ළමයිත් එක්ක කතා කළා මේ නංගිව දාන්න යනෝ පුතේ. නැත්තම් මේ අක්කව යනවා පන්ති එක් කරගෙන. කිව්වම අරගොල්ලන්ට සහෝදර ප්‍රේමයක් ඇති වෙනවා. ඒ ඇතුණාම දරුවන්ටත් කියන පොඩ්ඩක් hina වෙනවා. මේ ළමයිත් එක්ක මරන් කන්නේ. දැන් මේක එහෙම නෙමෙයි ඉන්නේ කොහොමද නිකන් හරියට ඊට පස්සේ ඉතින් ඒ ළමයි කියනවා එක එක කතන්දර. සූගායි ඒකයි අපිට තමයි ඔය ගානං කියයි අන්න වෙන පළාතක ඉඳලා ත්‍රිවිල් එකකින් ඇවිල්ලා හන්දිය බැස්ස දැක්කා කියයි ඔය වගේ විවිධ කතන්දර කියනවා පැටව. ඉතින් ඊට පිට වඩා හොඳයි නේ මේ අපේ සහෝදරත්වය අපේ කම. එතකොට ඔය එක්කෙනෙක් සූස් බූස් ගන්න ඉන්නේ නෑ. නැත්තම් හරියට නයි ඉන්නෝ. ඔය එහෙම ඉන්නෝ නයි. ඌස් ගානෝ ඉන්නෝ ලේන්නෝ එහෙම එක සත්තු ඉන්නෝ ඌනෝ එම ඉන්නවා. ඒ නිසා දැන් අපිට තේරෙනවා පුතා කොහොමද හදන්නේ දරුවා එයාට හැකියාවක් ඇති කරගන්න. ශක්තියක් ඇති කරගන්න. දැන් මන් දුටුවා තියෙනවා මේ චූටි පුතෙක් තමන්ගේ තාත්තයි නංගි මල්ලි අර SD ඇලට වැටිලා ත්‍රිවිල් එකත් එක්ක එයා මේ අවුරුදු මං හිතන්නේ 10 11 දරුවා මේ තුන් දෙනාම බේර ගන්නවා. ඒ ආත්ම හැකියාව. අපි කැලණි ගම් ඉවුරේ ඉන්න අය හැටියට අපිට මේ ගඟ තරණය කරන්න පුළුවන් නම් දැන් මගේ වැඩිහිටි අම්මලාට අප්පච්චිලාට ගඟෙන් එගොඩ මෙගොඩ පීනන්න පුළුවන්. දැන් පොඩි එකෙක් දැම්මොත් එහෙම ඉවරට වෙලා එතරම් යට යනවා. නේද? දරුවේ. ඒතර දරුවට හැකියාව දෙන්නේ නැහැ.
බහින්න එපා යන්න එපා. ඒ නිසා දැන් බුදුහාමුදුරුවෝ පෙන්වලා දෙන්නේ අපිට ටිකක් හිතන්න ඕන කියන එකයි මේ. මේක හිතන්න. ඊළඟට මම්ම නෙමෙයි. මම්ම සියල්ල කළ යුතුයි කියන එක නෙමෙයි. අනිත් අයත් ඒකේ කොටස් කරුවෝ වෙන්න ඕනේ කියන කාරණාව හිතට ගන්න. එතකොට තමයි යමක් සාර්ථක කරගන්න පුළුවන් වෙන්නේ. ජීවිතය ජය ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා බුදුහාමුදුරුවෝ මෙන්න මේ කාලය ගත කරන, ඒ කියන්නේ ජීවත් වෙනවා කියන වකවානුවට තමයි ගොඩක් ධර්මයේ දේශනා කළේ. ඒ නිසා ඒකට වැරදි වචන පාවිච්චි කරන්න එපා. ඒ වැරදි වචන අතරේ තියෙනවානේ නේද? පන්සිල් රැකගෙන කොහොමද ජීවත් වෙන්නේ? බිස්නස් කරන්න පුළුවන්ද පන්සිල් රැකගෙන? නැත්තම් ගෘහ ජීවිතයක් ගත කරන්න පුළුවන්ද පන්සිල් ආරක්ෂා කරගෙන? ඔය හාමුදුරුවෝ කියන විදියට කොහොමද අපි වැඩ කරන්නේ? එහෙම කවදාවත් හිතන්න එපා. හේතුව තමයි මගේ පුතේ දුවේ අපි හොයන වචනයක් තියෙන හැම දෙයකම. ඔය ඔක්කොම කියන්නේ වචනයක් එක්ක. ඒ වචනය අපි අරගනිමු, එක කියමු නිදහස. මොකක්ද ඒ වචනය? නිදහස. මේ නිදහස කියන වචනෙත් එක තමයි ගොඩක් දේවල් එකතු වෙලා තියෙන්නේ. දැන් තරුණ බිරිඳක හැටියට තම තරුණ ස්වාමි පුරුෂයා සමග ගැටෙනවා නම් එතෙන්දි කතා කරන්නේ මට නිදහසක් නෑ මේ මිනිහා හින්දා. මේ බැඳගෙන කරගත්තේ මහා පුදුමාකාර මේ වැරද්දක් කියන වගේ අදහස් වෙන ගොඩක් දේ කියනවා. එහෙම කියන විතර මොකක්ද නිදහස කියන්නේ? දරුවෝ කියනවා මේ අම්මා අප්පච්චි නිසා නිදහසක් නෑ කියලා. මට මේ ගෙදරින් මිදිච්ච දවසට තමයි, මේකෙන් තොරංචි වෙච්ච දවසට තමයි නිදහසක් ලැබෙන්නේ. මේ ගමෙන් ගිය දවසට තමයි අපිට කියලා තියෙන නිදහසක් ලැබෙන්නේ කියලා කියනවා. එතකොට ඒ නිදහස මොකක්ද කියන කාරණාව ඉතා වැදගත්. මගේ පුතා ධෝනි තියෙනවා ලස්සන වචනයක්. නිදහස ඉදිරියට දානවා පොඩි වචන දෙකක්. එකක් අපි ඔය නරක කියන අර්ථයෙන් වල් කියන වචනය. කැලෑවට කියනවනේ වල් වැදින වල්. ඊළඟට වචනයක් තියෙනවා බූරු කියලා. මෙන්න මේ වචන දෙක දාලා පිටිපස්සට දානවා නිදහස කියලා. වල් බූරු නිදහස. ඒ නිදහස තමයි අපි ඔය හොයන්නේ. ඒක තමයි දෙන්න පුළුවන් හොඳම වචන ටික. ඒක මේ වැරදි වචන නෙමෙයි පුතේ. ඒකෙන් කියන්නේ මොකක්ද? අපි හොයන නිදහසේ සංස්කෘතියක් නැහැ. අපි හොයන නිදහසේ බැඳීම් නැහැ. අපි හොයන නිදහස තුළ කිසිසේත්ම ආගමික දර්ශන නැහැ. අපි හොයන නිදහස තුළ වැඩිහිටියන්ගේ රැකවරණය නෙවෙයි නැහැ. අපි හොයන නිදහස තුළ අපි කෙරෙහිවත් ඇති කරගන්න ආදරයක් නැහැ. අන්න එතෙන්දී අපි කියනවා අහවල් නිදහස කියලා. නැත්තම් නිදහස තියෙන්නේ හැම වෙලාවෙම මගේ පින්වත අපි බැඳීම් ඇති කරගන්නා තාක් තමයි. දැන් ඔබ පුදුමයටපත් වෙයි ආම්දුරනේ කොහොමද බැඳීම් එක නිදහසක් තියෙන්නේ කියලා. ඒක කතා කරාම පුළුවන් ඒක තීරණය කරගන්න. බැඳීම් එක තමයි අපිට පූර්ණම නිදහස ලැබෙන්නේ. දැන් දරුවෙක් හැටියට හිතන්න පුතාලා දැන් අපේ දුව පුතා විශ්වවිද්‍යාලයට තියෙනවා. දැන් අලුතෙන් අපි බලනවා උත්සාහ කරනවා විශ්වවිද්‍යාලයට ඇතුල් කරගන්න. දැන් මේ දවස්වල 4th year අයට සමාදන් කැලණිය නම් පළවෙනිද වගේ පෙබරවාරි පටන් ගන්නවා. එක්සෑම් ටික කරලා ඉක්මනින් මේ දරුවන්ට මේ ලෝකෙට පිවිසෙන්න දෙන්න. එතකොට අර විශ්වවිද්‍යාලයට සමත් වෙන දරුවා සමරක් කලට මෙහි ඉඳලා යන්නේ ජයවර්ධනපුරට. නැත්නම් කොළඹ විශ්වවිද්‍යාලයට. අපි දුම් මොරටුවේ කැම්පස්. සමහරකට මෙහින් යන්න පුළුවන්. 154 හරි එහෙම නැගලා ගිහිල්ලා නේද? නැත්නම් ඔය යන දෙහිවල ගල්කිස්ස පැතරෙන් හරි බහැලා මොරටුවට යන්න පුළුවන්. නැත්නම් ජයවර්ධනපුරට යන්න පුළුවන්. එක බස් එකේ අපිට යන්න පුළුවන් වෙයි. හැබැයි අපි කියනවා නෑ මේ ගෙදර ඉඳන් මේව කරන්න බෑ. මට බෝඩිමක් කරන් දෙන්න. මම මෙඩිකල් කොලෙජ් එක පැත්තෙන් ගන්න කම්බරයක්. නැත්නම් කොළඹ කියලා මට සල්ලි දෙන්න ගානක් දෙන්න. දැන් ඔය මොකටද? දරුවා හිතනවා පාඩම් කරන්න පහසුයි. දැන් තියෙන විදියට ඒ විෂය කටයුතු වල නිරත වෙන්න පහසුයි. ගොඩාක් දෙනවල් හදන්න විවිධ මාතෘකා ඔස්සේ පොත් ලියනවා වගේ ලියන්න ඕනේ මේ කට්ටියකට පහසුයි කියලා. හැබැයි මාසයක් විතර එහෙම ඉඳලා එකපාරටම කිල්ටු රෙදි ටිකයි ඔක්කොම පටවගෙන වෙන්න ආපහු වෙනවා. මේ මොකෝ නෑ ආවා කියලා කියනවා.
ඒතර අර නිදහසෙන් බලාපොරොත්තු වෙච්ච දේ දරුවට ලැබිලා නෑ. දරුවා බලනකොට මම්ම රෙදි හොද ගන්න ඕනේ, මම්ම උයා ගන්න ඕනේ, කඩෙන් කාලා ඉවරයක් නෑ, කැන්ටිමේ කෑම කන්න බෑ, ඊළඟට ගෙදර නෑයෝ ආවලු. දැන් ඔහිමනේ දැන් සතියකට සැරයක් කෙනෙක් සතියෙම කාපුව බ්‍රිජ් එකේ තියන්න ඕනේ. දොදොල් කෑනම් දොදොල් කෑල්ල තියන්න ඕනේ, ටොපියක් කෑවනම් ඒකේ කෑල්ල තියන්න ඕනේ, වැලිතලප කෑල්ලක් කෑවනම් ඒකෙන් කෑල්ලක් තියන්න ඕනේ, ඔක්කොම මොනවද චිකන් ගෙනාවනම් ඒකෙනුත් කෑල්ල තියන්න ඕනේ. එන්නේ සතියෙම කාපුව ගිලින්න බලائیں. ඉතින් ඔය මහලුකු නිදහසට ගියේ කරගන්න එපා. ඉතින් මේක පෙන්නේ නැහැ. එහෙනම් අපි පුතේ අපේ රෙද්ද පෙරෙද්දත් ඒ දෙනවා නම් උයලත් දෙනවා නම් නේද? කොහොමත් ඔය කාලපරාසය පාරට යන ටික ඇතෑරියම ඒක කොහොමත් යනවා නම් වෙන වැඩවලට අපිට ගෙදරින්දම් පාඩම් කරගෙන බැරි කමක් නේ. අපේ උත්සාහය තියෙනවා නම් තව මුදලකුත් ඉතුරු කරගෙන මව්පියන් තුල ඉඳගෙන මව්පියන්ගේ පහදවත්වල බිත්තර තම්බන්නේ නැතුව මේ දරුවන් ප්‍රවේශනුත් වෙලා දෙයියනි කොහි ගියාද කීයට එනවද විශ්වවිද්‍යාලයේ අද චිත්‍රපටියක් පෙන්වන දවසක්ද කලාවුලේ ලද්ද එළි වෙනකන් සරසන්න වෙනවද කායෙක් එහෙට මෙහෙට යනවද ගෙනල්ලා දාන්නේ කවුද ඔය මේ කත මම වැඩි ඕවා කියන්නේ ඊට පස්සේ ගෙදරම තියාගනි. ඉතින් ඒ නිසා මම මේ පෙන්වල දෙන්නේ අපේ නිදහස කියන්නේ අපි තුල හිටියොත් ලබන්න පුළුවන් එකක් කියන්නේ. මේක තවත් හොඳට මගේ දූල පුතාලට දැන් දූල ලැබපු ආදකින් තියෙනවා අපේ අක්කලා තමයි කසාද බැඳපු ගමන් මහත්තයාට කියනවා මේ ඔහෙලයි ගෙදර නම් මට ඉන්න බෑ මේ අපි ඇනෙක්සියක් අරන් යන්නේ බැඳලා ටික දවසක් නිදහසේ ඉඳිමු කියලා යනවා. ගිහිල්ලා ඉතින් ගෑස් කුකර් නේද මොනවද ඒ ගෑස් ටැංකියයි රයිස් කුකර් එකයි ඔය ටික ගැට ගහගෙන බැඳගෙන ගිහිල්ලා අවසානයේදී මාසේ යනකොට මාස 6කට ගත්ත ගෙයි අර මිනිසුන්ගෙන් ඉතිරි කීමණි එකක් ඉල්ලගෙන මෙන්න එනෝ මොකෝ නෑ එහෙ හොරු සතුරු අපේ කලිසමක් ඇදන් ගියා අපේ එක්කෙනාගේ. ඒ නිසා ආව නෙමෙයි මහලුකුවට හිතන් හිටියේ අපි පවුල් දෙකක් නඩත්තු කරන්න ඕනේ ගොල්ලොන්ටත් කන්න දෙන්න ඕනේ ඔයයිටයි මටයි ෂෝක් එකට ඉන්න පුළුවන් උයන්න බැරි නම් අපි කොත්තයක් කාලා ඉඳිමු ඔහොම කියලු ගියපු උන්දලට දැන් තමයි තේරෙන්නේ වියදම ඒ නිසා ඔන්න රින්ගනවා අම්මේ කියාගෙන ඔන්න රින්ගනවා. ඉතින් එබැවින් පුතේ දැන් නිදහස තියෙන අපේ පවුල තුළ බැඳීම් එක්ක ඉන්නකොට මහ පුදුමාකාර නිදහසක් තියෙනවා. ඒ නිසා අම්මා අප්පච්චිගෙන් ඈත් වෙන්න එපා. බඳින වයස ආවත් සද්දයක් නැතුව ඉන්න. ඒ තරම් අම්මා තාත්තා ළඟ නිදහසක් තියෙනවා මගේ දරුවන්. විවාහ වුණාම ස්වාමි පුරුෂයයි බිරිඳයි හැටියට ඉන්න එකේ තරම් නිදහසක් වෙන ඇත්තේ නැහැ. ඒක ස්වාමියා නැහැ කියන අර්ථය දීලා බලන්න ඕනි. මුද්ද ගලවලා එහෙම නැත්නම් බොහොම නිදහසේ ගමනක් ගිහිල්ලා බලන්න ඕනේ මොන්න තරම් කරදර ගොන්නද. සමහරක් විට මිය ගිය ගමන් ස්වාමියා අනතුරකින් හදිසියක තරුණ මැතිනියකට පවුලේ මිනිස්සුන්ගෙන් බේරෙන්න බෑ. පිටේ නෙමෙයි පවුලේ ඥාති සහෝදරත්ව රැයට තට්ටු කරන SMS එන පොඩි දරුවෙන් නිසම වැඩි කියන්නේ මේ නිදහසක් නෑ. ඒ නිසා නමට නෙමෙයි මහත්තයා ඉන්න ඕනේ. නේද? සමහරක් අය ඔම කිව්වම කියන්නේ නෑ නමට ඔන්න ඔය හිටපුතේ. ඔය මිනිහා වැඩක් නෑ. ග්‍රාමසේකරාලාම ඇවිල්ලා තැහුවම කවුද ගෘහමූලිකයා? ගෘහමූලිකයා ලියාගන්න. සිරිසෝමි. ඔව් නමට ගෘහමූලිකයා මං තමයි ඔක්කොම කරන්නේ රාම. කියලා එහෙම කියනවා. ඉතින් එහෙම නැතුව අපි අපච්චි අම්මා මේ බැඳීම් තියාගන්න. ඒ තුල මහ පුදුමාකාර නිදහසක් තියෙනවා. ඒ නිදහස රැකෙන්න ඕනේ. දැන් අපි මේ ජනතාවත් එක්ක ඔබත් එක්ක ඉන්න තාක් මගේ පින්වත මහ නිදහසක් තියෙනවා. ඒ නිසා මගේ දුවේ පුතේ අපි පෙබරවාරි 7 වෙනිදා ඔය කියන නිදහස කියන වචනයත් පාවිච්චි කරනවා. නමුත් අපි අර්ථවත්ව අපේ ජීවිත බලගන්නවා ගන්න නායක හම්දුරෝ මේ මුදිතාව කියලා කියනවා. ඒක දරුවට කිරි දෙනකොට දරුවා ඇකෙහි තබාගෙන මවක දරුවා විසින් පාපහර දෙනවා. ඒ පාපහර දෙනකොට අම්මා මොකද කරන්නේ? තව තමත් දරුවව ළමට තුරුළු කරගන්නවා. මගේ දරුවා චණ්ඩියා, මගේ දරුවට කිරිකල 7ක්ම පෙවිලා විෂ කොඩිය කියලා තමත් අම්මා දරුවව තුරුළු කරනවා. ඔන්න ඕකට තමයි කියන්නේ මුදිතාව කියලා. මුදිතාව විස්තර කරන්න ලෝකයේ තියෙන එකම නිදසුන. ඒ කියන්නේ කිරිහැර කරදර කරද්දිත්
ඒක අය වෙනුවෙන් ආදරය කරන්න පුළුවන් නම් මෛත්‍රී කරන්න පුළුවන් නම් එතන පහළ වෙන ගුණයට කියනවා මුදිතා ගුණය කියලා. අපේ අම්මලා එහෙම ඉන්නවනේ. මේ මහත්තයා බීලා ඇවිල්ලා නැත්තම් සී කල්පනාව තිබියදීවත් රණ්ඩුවක් වෙලා කෙස්වල්ලෙන් අල්ලලා එළියට දානවා. එළියට දානවා. ගෙදරට එන්න එපා යන්න කියලා කියනවා. ඒ ඔක්කොම කරදර ටික විඳගෙන ආයෙත් පිටිපස්සෙන් ඇවිල්ලා සමහරකට පාරට වෙලා ඉඳලා හිතවත් ගෙදරක ඉඳලා ආයෙත් පිටිපස්සෙන් ඇවිල්ලා තට්ටුවක් දානවා ඇහුණායි දොර අරින්නකො. කුස්සියේ දොර වහලා නැත්තම් උයල පිහලා එහෙම කළා මේ මාත් එක තරහ වුණාට කමන්නේ කෑමත් එක තරහ වෙන්න එපා. ඔන්න කනෝ. මුදිතාව. ඉතින් ඔබ කරන්න බැරි අපේ දරුවොත් එක්ක. එහෙම කරපු ගමන් අපේ තරුණ දරුවගෙන අම්මේ ඔහේ තමයි තාත්තව නරක කරන්නේ. ඔය පේන්නේ නැද්ද? ඔය මිනිහා බඩගින්නෙන් තිබ්බනම් ඔක්කොම හරි. අපිට නිදහසකුත් නැහැ, ඔහෙට නිදහසකුත් නැහැ. දෙන්න එපා කණ්ඩ. මම නම් දනි නෝන උනාන. බලන්න ඒකනේ එහෙම නොවි දරුවා උනේ. නේද? ඒ නිසා මගේ දරුවන්ගේ කියමන් වලටත් උත්තර දෙන්න ඕනේ. එබැවින් දෙවෙනි කියමන් කියන්න යන්න එපා. අම්මයි අප්පච්චි කියන්නේ මහා පුදුම චරිත දෙකක්. ඒ ජෝඩුව රණ්ඩු වෙනව තමයි. රණ්ඩු වුණාට තව ටිකකින් බලනකොට තනි අල්ලට සීනි අර දෙන්න එකම කහට බොනෝ. අම්මගේ අතේ සීනි ටික ඒකෙන් මරයා සීනි ටික කයි කහට කොප්පෙත් බොනෝ. නේ? බලන්න ඕනේ සමගිය. ඒ නිසා අම්මා අප්පච්චි මැදට පනින්න එපා. අම්මා තාත්තා අතර තියෙන බැඳීමත් එක්ක අපි ආදරණීය වෙලා මේ සමාජය යහපත් කරගෙන යන ඉදිරි දැක්මක් ඇති අපේ ජීවන ගමනක් අපිට තියෙනවා. ඊළඟට අපිට පැවරිච්ච කාර්යය අපි ඉහළින්ම ඉටු කරමු. පුතා දෝනි ඔබට පැවරිච්ච කාර්යය ඉගෙනීම රැකී ආරක්ෂා ඒ කරන කටයුතු ඒක නොපිරිහෙලා ඉටු කරන්න. අම්මා අප්පච්චි මව පියාගේ යුතුයකම් ටික ඉටු කරන්න. බිරිඳ පුරුෂයා යුතුයකම් ටික ඉටු කරන්න. ඒ යුතුයකම් ටිකත් එක්ක අනිත් කෙනාගේ යුතුයකමුත් ඉටු කරන්න. අන්‍යයාගේ යුතුයකම් ටික. දැන් බිරිඳක හැටියට යුතුයකම් ඉටු කරගෙන යනකොට ඒක වෙන් කරලා කියන්න එපා. ඔව්ව මට අයිති නෑ ඔයාලගේ තාත්තට කියන්න කියලා කියන්න එපා. නෑ පුතේ මමත් ඒ ටිකත් කරන්න. ස්වාමි පුරුෂයා හැටියට යුතුයකම් ටික ඉටු කරන් යන ගම බිරිඳගේ යුතුයකමකුත් තියෙනවා නම් ඒකත් ඔබ ඉටු කරන්න. මම එනවා. නෝනට එන්න බැරි වෙයි. හැබැයි නෝනගේ ඥාතීන්ගේ ගෙදරක මගුලක් තුලාවක් වුණොත් ඒ නෝනට යන්න බැරි නම් මහත්තයා කියන්නේ නෑ මං යන්න මං නියෝජනය වෙන්න. ඔයා මේ ටික කරන්න. ඒකට බිරිඳම යා යුතුයි කියලා එකක් නෑ. ඔයාලගේ ගෙවල් නේ, ඔයාලගේ දේවල් නේ, ඔයාලා යන්න එපා, ඔහේ යන්න එපා, එහෙම එපා. මහත්තයාගේ දෙයටත් මේ ඔහේ යනවා මමයි ළමයි නම් එන්නේ නෑ. මේක ගොඩක් මගේ අම්මලා කියනවා. බිරිඳෑවරු හැටියට කියනවා. හරියට බෙදා ගන්නවා. ඔය ගෙවල් වලට යන්න බෑ. මන් දන්නවා ඒ කාලේ කියපු ඒවා ඒ කියලා හරියට ඒක මතු කරනවා. එහෙම කරන්න එපා. Taman ඒ කොටසත් කරන්න. අනේ ඔයා ඉන්න මම යන්න. නැත්තම් අපිත් එන්නම්. අපි ගිහිල්ලා ඒක බලගන්වමු. Tamanගේ යුතුයකම හරියට ඉටු කරන්න. ඒත් අනුන්ගේ වැඩ ටිකත් කරන්න. දැන් එහෙම කිව්ව ගමන් අපේ දරුවන්ට දීලා තියෙනවා සමාජයේ කතිකාවතක් කතාවක් නේද? මොකද්ද කියන්නේ මේ අනුන්ගේ වැඩ කරන්න එපා. Tamanගේ වැඩ ටික විතරක් කරගත්ත මෙති අනුන්ගේ වැඩ කරනවා. එතකොටම කියනවා මොකද්ද බල්ලගේ වැඩේ බූරුවා. කරා වගේ කියලා නැත්තට නැති කරනවා. ඔය නායක අඳුරෙම ඔය ලස්සනට ඔය කියලා දෙනවා නේද? නැත්තට නැති කරනවා. ඒක කරන්න ඉඩ දෙන්නේ නැහැ. හිතක් දෙන්නේ නැහැ. දැන් අපි දෙන්න ගොඩක් වෙලාවට වෙනත් ස්වාමීන් වහන්සේලාගේ ධර්ම දේශනා කරලා දෙනවා. ඉතින් අපිට බැරි වුණොත් කරලා ගන්න කවුරුත් නැති එක වෙනම කතාවක්. එහෙම තියෙනවා. නමුත් අපි දෙන්න බැලුවොත් ගොඩක් අනිත් ස්වාමීන් වහන්සේලා කෝල් කරපු ගමන් අනේ අපේ හාමුදුරනේ මේකට යනවද කිව්ව ගමන් මට යන්න බැරි නම් මට මතක් වෙන්නේ කොවිද හාමුදුරුවෝ. රට්ගාල මම කතා කරනවා ආම්දුරනේ මේකක් කරලා දෙන්නකො බැරි තමන් බාරගෙන තියෙද්දිත් යනවා. ඒ කියන්නේ අපි ඒක කරන්න ඕනි. මගේ පින්නවද? ඒක වෙන කවුද කරන්නේ? ඒක කරන්න ඕනි. ඒක කල යුතුයි කියන එක. ඒක මගේ පුතා දුවත් ගන්න. ඒකට කවදාවත් කියන්න එපා. රාජකාරී ආයතන වල ආදීතම්ල කවදාවත් කියන්න එපා. මේ බල්ලගේ වැඩි බූරුව කරන්න එපා. නංගිට මල්ලිටවත් කියන්න එපා. ඒක ඔයාට පවරලා නැහෙනි. එහෙම නෑ. ඒක කල යුතු දෙයක් නං. එදා බූරුවා හොඳද නැද්ද? හොඳයිනේ. ඒ සතා හරියට හරි ඒ සතා කරා ඒ කෑ ගහිල්ල නිසා තමයි අර හොරු ටික පැනලා දිව්වේ මගේ පුතේ බල්ලා බුදියගෙන හිටියා පිදුරු කොටේ අවසානයේදී සිද්ධ වුණේ මොකද්ද බුරුවා ගුටි කෑව ඕකල්ලන් තමයි කියන්නේ නේ ගුටි කෑව නෑ ගුටි කන්න පුළුවන් අද අපේ රාජ්‍ය නායකත්ව වැඩ කරනවා
මේක විවේචන කර කර ඉඳලා හරියන්නේ නැහැ. අපි ඉස්සරහට යන්න ඕනේ. අපේ යුතුයකම් ටික ඉටු කරන්න ඕනේ. අපි අන්‍යයාගේ වැඩ ටිකත් අරගෙන කරන්නට ඕනේ. ඒ නිසා මගේ දරුවෝ අර බූරු කතා ඒ කතන්දර නැවත කියන්න පෙළවෙන්නට එපා. මොකද උනේ? අරම ගුටි කාලා ඔක්කොම උනාට පස්සේ උදේ පාන්දර ආව මාධ්‍යවලින්. නේද? මාධ්‍යවලින් ඇවිල්ලා විස්තර ඇහුවම විස්තර කියන්න කවුරුත් හිටියේ නැහැ. කවුද හිටියේ අන්තිමටම? බල්ලා. බල්ලා තමයි හිටියේ. ඇයි? ගමරාල බුදි මිනිහට රෑ නිින්ද ගියේ නෑනේ. ඊළඟට බූරුවා ඉස්පිරිතාලේ. එයා ගුටි කාලා චුටි පුතේ. ඊළඟට හොරු ටික පැනලා ගියා. කොහොමද ගමරාල විස්තරයක් කියලා දන්නෙත් නැහැ. බල්ලා තමයි හොරට ඔක්කොම බලන් හිටියේ පිටුරුකොටේ ඉදා. මාධ්‍යාවට පස්සේ බල්ලා කියනවා මෙහෙමයි උනේ අන්තිමේදී මගේ වැඩේ බූරුවා කරන්න ගිහිල්ලා තමයි මෙහෙම ගුටි කෑවේ කියලා වෙරලා. එතකොට මේක මාධ්‍යයට කවුරු කියපු කතාවක්ද? බල්ලෙක් කියපු. එහෙනම් මේක මොන කතාවක්ද? බාලු කතාවක්. ආපහුවෙම ඔවා කියනව නෙවෙයි. හොයා වැඩ කරන්න ඕනි. මේ රට ගොඩ දා ගන්න ඕනේ. ඉදිරියට ගෙනියන්න ඕනේ. හැබැයි ඉතින් අපිට ප්‍රශංසා නැති වෙන්න පුළුවන්. අපිට පුතේ ප්‍රශංසා නැහැ. ගෙදර උනත් වැඩ කරන එකී වැඩ කරනවා. වැඩ නොකරන එක්කනට තමයි ඔක්කොම ගෞරව. එයා බලන්න ඕනේ හැමතැනම එක් කරගෙන යනවා. කොණ්ඩේ කපලා කලිසමක් අන්දලා කොල්ලා වගේ කරලා දූලා දෙන්නෙක් ඉන්නවනම් අම්මා කියන්නේම යන්දෝනි වැඩට යන්න නැත කොහේ හැම තැනටම යන්. ඒ නිසා ලොකු දෝනි උයනවනම් පියනවනම් ඒවම තමයි. කොච්චර කරත් හොඳක් කියන්නේ නැහැ. ඒවට බය වෙන්නත් එපා පුතේ. ඒකටත් මම නිකම් කතාවක් ඒකත් ඉතින් බල්ලෙක් තමයි කරන්න දෙයක් නැහැ. හොඳ විදින මිනිස්සෙක් හිටියා. මේ කොකුන්ට එහෙම විදිනවා ඒක හොඳ නෑ. ඒ නරක ක්‍රියාවක් සත්තු මරණ එක. නමුත් එතුමා මේ සත්තුන්ට විදිනවා. එයාගේ හදාගෙන ඉන්න දඩයක්කාර බල්ලා වැවට ගිහිල්ලා විද්දම වැවට වැටෙන කොකාව ගිහිල්ලා අරන් එනවා. ඒක හරි පුදුම දෙයක්. දැන් ඔබ හිතන්නේ මේ බල්ලා කොකා ගේන එක පුදුමයක් වෙන්නේ කොහොම වුණොත්ද? මේ බල්ල පීනල ගිහිල්ලා ගෙනාවොත් පුදුමයක්ද? නෑනේ බල්ලට කොහොමද පීනන්න පුළුවන්? එතකොට මේ බල්ලා ගිහිල්ලා වෙලලා මේ කටින් ඈත ඉඳලා අල්ලගත්තොත් උඩ පැනලා ඒකත් බල්ලන්ට කරන්න පුළුවන්. නෙවෙයි මේකට පුදුම වැඩක් කරන්න පුළුවන්. පුදුම වෙන දේ තමයි මේ බල්ලට වතුර උඩ දුවන්න පුළුවන්. වතුරට දුවල ගිහිල්ලා මැරිච්ච කොකා අරන් එනවා. දවසක් මෙයාට හිතුණා මගේ යාළුවන්ට මේක පෙන්වන්න ඕනේ. මට හරියට ස්තුති කරයි මාව මේ හොඳට ප්‍රශංසා කරයි. ඔයා කොහොමද මේක පුරුදු කළේ කියලා අහයි කියලා දන්න තරම් යාළුවන්ට කෝල් ගැහුවා. කෝල් ගැහුව එක්කෙනෙක්වත් නැහැ. සතියේ දවස්වල වැඩ එන්න විදියක් නැහැ. මේ දවස්වල නෝනට බබා ලැබෙන්න ඉන්නවා. ඔය වගේලා යන්තම් සෙනසුරාදා බැරිද? සෙනසුරාදාත් එන්න විදියක් නැහැ. එදාටත් කොහෙද මේ වෙන ක්ලාස් එකකට යනවා. ඉරිදා රෙදි හොදන්න තියෙනවා. නෑනේ පැයක් දෙන්නකෝ කියලා එක යාළුවෙක් යන්තම් ගෙන්න ගත්තා. එනකට මිනිහම ගිහිල්ලා මිනිහගේ වාහනෙන් ගෙනල්ලා අර වැව ළඟට ගෙනල්ලා බල්ලා ඉන්න තැන වේදලා කොකෙක් වටනවා. බල්ලා වතුර උඩ දුවගෙන ගියා. වැව උඩ දුවගෙන ගිහිල්ලා අරන් ආවා. අර මිනිහා මොකක්වත් කිව්වේ නෑ. කිසි දෙයක් කිව්වේ නෑ. අනේ නොකියන කොක්කු මැරෙනවා. බල්ලත් ගිහිල්ලා අරන් එනවා. බැරිම තැන මේ මනසෝ මේ කොහොම ඉතින් ඔයාට මේ විශේෂයක් දැක්කේ නෑ. මන්න මොකක්වත්ම විශේෂයක් දැක්කේ නෑ. කිසිම දෙයක් මන් දැක්කේ නෑ. මම විශේෂයක් දැක්කේ නෑ කියලා කිව්වම අනේ මොකක්වත්ම දැක්කේ නෑ. ඊට පස්සේ මේ මනසෝ යනවා මේ බල්ලගෙන ඔයාට මොකක්වත් කියන්න දෙයක් නැද්ද? මේ බල්ලගෙන මොනවත් කියන්න දෙයක් නැද්ද? එතකොට මේ මනුස්සයා කියන මේ ඔයාගේ බල්ලට පීනන්න බෑනේ. ඒ වගේ තමයි පුතේ අපි මොනවා කරත් නම් හොඳක් අහන්න හම්බෙන්නේ. ඒ නිසා අපි මෙහෙම යන්. නමුත් අපේ යුතුයකම් ටික අපි ඉටු කරමු. බලාපොරොත්තු වන ඔබ සියලු දෙනාගේ අපේක්ෂා මළගිය ඥාතීන්ට පින්පෙත් අනුමෝදම් කිරීම. ඒ වගේම පවුල්වල ජීවත් වන සියලු දෙනාගේ ඒ සියලුම අපේක්ෂාවන් සනාථ වීම මේ සියල්ලක් සමෘද්ධ වෙත්වා. අපි හැම දිනාටමත් නිවනින් සැනසෙල්ල ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගෙන අපි දෙවියන්ට පින් දෙමු. ආකාශට්ටා ච බුම්මට්ටා දීවානාගා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු බුද්ධ ශාසනං චිරං රක්ඛන්තු බුද්ධ දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා අභිවාදන සීලිස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බල ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාති සමිජ්ජතු